සුබ දවසක් කියලා ඔන්න ඉතින් අදත් පිළිගන්නවා ඔයාලව your favozz YouTube channel එකට. ඉතින් මම අද ඔයගලන්ට ගෙනාවේ Premiere Pro video series එකේ පළවෙනි වීඩියෝ එක. මම ඉතින් ඔයගලන්ට කිව්වා මම Premiere Pro video series එක ගේනවා කියලා. ඉතින් මම අද ගෙනාවේ ඒ Premiere Pro video series එකේ පළවෙනි වීඩියෝ එක. මම හිතනවා ඔයගොල්ලෝ මේ video series එක බලාපොරොත්තු වෙමින් ඉන්නේ නැති කියලා. ඉතින් අපි බලමු Premiere Pro වලින් කොහොමද හරියට වීඩියෝ එක එඩිට් කරගන්න කියලා. ඉතින් ඔන්න මම Premiere Pro application එක open කරගෙන තමයි තියෙන්නේ. ඊට පස්සේ මම පාවිච්චි කරන්නේ Adobe Premiere Pro CC 2015 version එක. ඉතින් මම දැන් welcome එකේ ඉන්නේ. මෙතන මට පෙන්නනවා project කියලා. මට මේ තියෙන මගේ කලින් කරපු project මම අලුතෙන් project එකක් ගන්න තමයි යන්නේ. එහෙමනම් මම මෙතන මේ project කෙනෙක් ක්ලික් කරලා මෙතන අපි නමක් දෙනවා මොකක් හරි නමක් දෙමු W1 ඒ වගේ එකක්. හරි ඊට පස්සේ මම මෙතනින් මට ඒක දාගන්න ඕනේ ලොකේෂන් කියන්නේ මේ project එක save කරගන්න ඕනේ මගේ computer location එක තෝරගන්නවා. ඉතින් මම මෙතන D එකේ අලුත් මේකක් හදනවා ෆෝල්ඩර්. මම මේක මේ ඔයගොල්ලන්ට පෙන්නනවා නිසා නිකන් කරන්නේ. එතන මෙහෙම ෆෝල්ඩර් එකක් හදාගෙන ඒක මේ ෆෝල්ඩර් එකට දාගන්නවා. ඊට පස්සේ මම මෙතන save දෙනවා. ඕකේ කරනවා. ඕකේ කරාට පස්සේ අලුත් project එකක් create වෙනවා. පස්සේ අපිට පුළුවන් sequence එකක් මෙතන හදාගන්න. හැබැයි මේක අපිට මෙතන sequence එකක් මෙතන file view ගිහිල්ලා sequence එක අපිට අවශ්‍ය ප්‍රමාණය හදාගන්න පුළුවන්. ඒ කියන්නේ video frame එක මේ හැබැයි ඇත්තටම එහෙම කරන්න ඕනේ නැහැ. සාමාන්‍යයෙන් අපි වීඩියෝ එකක් edit කරන්න වගේ ඕන. දැන් අපි මොකක් හරි වීඩියෝ එකක් තෝරගමුකෝ. වීඩියෝ එකක් මේ තියෙන්නේ අර Windows 7 වල Windows 7 එකත් එක්කෙන වීඩියෝස් වල කැටගරි කරන වීඩියෝ එකක්. මේක ගොඩක් අය දන්නවා ඇති. මේ ඒ වීඩියෝ එක මම දැන් තෝරගත්තා. ඉතින් දැන් මෙතන අපි අමුතුවෙන් සීක්වන්ස් හදා ඉන්න ඕනේ නැහැ. කෙලින්ම මෙහෙම ඩ්‍රැග් කරලා ඩ්‍රොප් කරන්න තියෙන්නේ. එතකොට ගානට මේ වීඩියෝ එකට හරියන සීක්වන්ස් එක හැදෙනවා. ඉතින් අපි මෙන්න මෙහෙම අපිට බලා ගන්න පුළුවන්. ටයිම්ලයින් එක අපිට මෙන්න මෙහෙම මවුස් එකෙන් මෙන්න මේක කර්සර් එක එහෙම අල්ලගෙන අපිට මේ ටයිම්ලයින් එක ගෙනියන්න පුළුවන්. මට බන්ටියක් සවුන්ඩ් එක වැඩි කරගන්න ඕන නම් ඊට පස්සේ අපි බලමු මුලින්ම මේ රසෝ ටූල් එක. එහෙම නැත්නම් රේසර් ටූල් එක ගොඩක් කට්ටිය කියනවා කියනවා ඒකට. මම කියන රසෝ ටූල් එක කියලා. ඒකෙන් කොහොමද වීඩියෝ එකක් එඩිට් කරගන්නේ, එහෙම නැත්නම් වීඩියෝ එක කෑලි වලට කපන්නේ කොහොමද කියන එක. ඉතින් මම දැන් මේ වීඩියෝ එක ටිකක් ප්ලේ කරලා බලනවා. දැන් ඔයගොල්ලන්ට පේන්න ඇති මෙතන වීඩියෝ එකේ අශ්වය මේ දුවන සීන් එකක් තිබ්බා. ඊට පස්සේ ඒ සීන් එකට ටග් ගාලා මේ කුරුල්ලෝ ඉන්න සීන් එකට මාරු වුණා. ඉතින් දැන් අපි බලමු. දැන් ඔයාලට හිතෙනවා මේ අශ්වයෝ ඉන්න සීන් එක වැඩක් නැහැ. එහෙම නැත්නම් මේ කුරුල්ලෝ ඉන්න සීන් එක වැඩක් නැහැ. ඒ වගේ එකක් හිතෙනවා නම් අපි බලමු කොහොමද අයින් කියන්නේ ඒ සීන් එක වීඩියෝ එකෙන් අයින් කරගන්නේ කොහොමද කියලා. ඒක ඇත්තටම කරන්න ලේසි වැඩක්. දැන් ඉතින් මම මේක මට දැන් උදාහරණයක් විදියට ගත්තොත් කියන්නේ නිකන් බලන්න. දැන් මට මේක මෙහෙම හරි ගානට මයින්න අමාරුයි. ගානට මෙතන මාරු වෙන තැන හොයාගන්න අමාරුයි. මම දැන් මේකේ කුරුල්ලෝ ඉන්න සීන් එක තමයි අයින් කරන්න යන්නේ. මෙතන දැන් මට ගානට පොයින්ට් එක ටිකක් හොයාගන්න අමාරුයි. ඒ නිසා මම මේක මෙන්න මෙතන තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති මේ පොඩි ගෙජමැටික් එකක්. අන්න ඒක අපිට මෙන්න එහෙම මේ ලොකු පොඩි කරලා ටයිම්ලයින් එක දිග්ගස්ස ගන්න පුළුවන්. අපිට අංශක කියන්නේ තප්පරේ කියන්නේ මිනි තප්පර ගානකට වුණත් ටයිම්ලයින් එක දිග්ගස්ස ගන්න පුළුවන්.
අපි බලමු මෙන්න මෙහෙම පොඩි කරගන්නවා මම පොඩි කරගත්තම අපිට ගන්නට මේ ෆ්‍රේම් එක මේ තියෙන්නේ ෆ්‍රේම් එක අපිට මේවා කරගන්න පුළුවන්. ඒ කියන්නේ වෙනම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ෆ්‍රේම්ස් එහාට මෙහාට කරන්න ඕන නම් මෙතන ඇරෝ කීස් තියෙනවා මේ කීබෝඩ් එකේ. ඒකෙන් අපිට මෙන්න මෙහෙම ටයිම් ලයින් එකේ මේ කර්සර් එක ගෙනියන්න පුළුවන්. දැන් මම මෙතනින් කට් එකක් දාගන්නවා. මෙතන තමයි චේන්ජ් වෙන තැන තියෙන්නේ. ඔතනින් කට් එකක් දාගන්නවා. ඊට පස්සේ මම ආයෙ මේක පොඩ්ඩක් ලොකු කරගෙන චුට්ටක් මම බලනවා. ඊට පස්සේ මේ මම මේ ඇරෝ කී එක ඔබාගෙන තමයි ඉන්නේ. ඇරෝ කී එක ඔබාගෙන වීඩියෝ එක ටිකක් ඉස්සරහට ප්ලේ කරලා බලනවා. ආයි කොතනද හරියටම මේ කුරුල්ලෝ අයින් වෙන කුරුල්ලෝගෙන් අර මේ සීන් එකට යන්නේ කොහොමද කියන එක මෙන්න මෙතනින් තමයි ඒක හරියටම කට් වෙන්නේ. මම මෙන්න මෙහෙම ඒක එන්න අරගෙන කට් එකක් දාගන්නවා. කට් එක දාගත්තට පස්සේ ඩිලීට් කරලා දානවා වීඩියෝ එක. පස්සේ ඔයගොල්ලන්ට පේනවා වීඩියෝ එක මුලදන් ප්ලේ කරලා බැලුවොත් අශ්වය ඉන්න සීන් එක ප්ලේ වෙනවා. ඊට පස්සේ අර කුරුල්ලෝ ඉන්න සීන් එක නැති වෙලා තියෙනවා. ඊට පස්සේ කෙලින්ම මේ අනිත් සීන් එකට ඇවිල්ලා තියෙනවා. දැන් ඔයගොල්ලන්ට මෙතන නිකන් අතුරු ඊටසක් වගේ බලා ගන්න පුළුවන්. මේ මට කොල්ම කලින් කියන දෙයක් අමතක වුණා. මෙතන අපි වීඩියෝ එකක් එඩිට් කරගන්න කලින් අපිට ඕන ක්ලිප් එක අපි එඩිට් කරන්න යන ක්ලිප් එක මෙන්න මෙහෙම රයිට් ඒක උඩ රයිට් ක්ලික් කරලා අන්ලින්ක් කරගන්න ඕනේ. ඒ කියන්නේ අන්ලින්ක් කරගත්තාම ඒක මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මම මේක අන්ඩු කරගෙන ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මම අන්ඩු කරනවා control z ඔබලා. දැන් ඔන්න මම ආයි කිසිම කට් එකක් දාලා තිබුණේ නැහැ. දැන් ඔන්න මම මෙතනින් කෙලින්ම අන්ලින්ක් කරනවා. අන්ලින්ක් කරාට පස්සේ මෙතන දැන් ඒකේ ඇත්තටම අන්ලින්ක් කරන්නේ වෙන්නේ දැන් මේ ඕඩියෝ එකයි වීඩියෝ එකයි එකට බැඳිලානේ තියෙන්නේ. ඕඩියෝ එකයි වීඩියෝ එකයි වෙන වෙනම කඩනවා. දෙකට කඩනවා මේ දෙක. ඊට පස්සේ දැන් අපි මෙතන වීඩියෝ එකේ කට් එකක් දාගත්තාම ඒක වීඩියෝ එකට විතරයි. ඕඩියෝ එකට බලපාන්නේ නැහැ මේ කට් එක. මෙතන මේකේ කට් එකක් දාගත්තොත් ඒ වීඩියෝ එක එතකොට දැන් අපි මෙහෙම බලලා මේක ඩිලීට් කරලා බැලුවොත් මෙන්න එහෙම ඕඩියෝ එක ප්ලේ වෙනවා. ඒත් වීඩියෝ එක නැහැ. ඒක ඔයගලන්ට තේරෙනවා ඇති අන්ලින්ක් කරනවා කියන්නේ මොකක්ද කියන එක. ඉතින් මම දැන් ආයෙ අර කුරුල්ලෝ ඉන්න සීන් එක අයින් කරනවා. ගන්නට මිම්මට බලලා අසෝ ටූල් එක ගත්තා. හරි. ඔන්න උතර ගන්නට මෙන්න මේ සීන් එක කපනවා. පස්සේ ආයි මේ සීන් එකේදී මෙතන කට් එකක් දාගන්නවා. පස්සේ කපනවා. ඊට පස්සේ දැන් මේක වීඩියෝ එක ප්ලේ වෙනවා. නමුත් අර සීන් එක නෑ. ඒ සීන් එක කළු වෙලා තමයි පෙන්නන්නේ. ඉතින් ඒක දැන් මට මේ දෙක එකතු කරන්න ඕනේ. කියන්නේ මේ අශ්වයන්ගේ සීන් එකයි මේ සීන් එක එකතු කරන්න ඕන නිසා මම මේක මෙන්න මේ ඇදගෙන ඇවිල්ලා මෙන්න මෙතෙන්ට අතහරිනවා. ඊපස්සේ අපිට මෙන්න එහෙම බලා ගන්න පුළුවන්. මෙතන මේ ඔයගොල්ලන්ට පේන්නේ නැති කුරුල්ලන්ගේ චූටි එක ෆ්‍රේම් එකක් වගේ ඉතුරුලා තියෙනවා. ඒ වගේ මිස්ටේක් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ෆ්‍රේම් එක. ඒ ෆ්‍රේම් එකට අපි මෙන්න කට් එකක් දාලා ඩිලීට් කරලා දාමු. අනිත් ෆ්‍රේම් වලට පස්සේ නෑ. ඊට පස්සේ මේක ඇදගෙන දාගන්නවා. ආයෙ මම මුලින් ඉඳලා ප්‍රිවියු එක පෙන්නන්න. ඔයගොල්ලන්ට පේනවා එතකොට දැන් එතන කිසිම අවුලක් නැහැ කියලා. ඊට පස්සේ අපි බලමු. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන ටිකන මම මේක ප්ලේ කරගෙන යනවා. ඔන්න ඔය සීන් එකේ
කළු වෙනවා එතන මියසික් එක නම් ලොකු මේ මියසික් කලින් වීඩියෝ වලට ඉස්සරහට ගිහිල්ලා තියෙනවා මොකද මියසික් ඉස්සරලා තියෙන මම මෙතන වීඩියෝ එකේ කෑල්ලක් අයින් කරානේ ඒ මියසික් එකේ කෑල්ලක් අයින් වුන්නේ නැහනේ ඒ කියන්නේ ඒ අයින් කරපු කෑල්ල තාම තියෙනවා ඒ නිසා මේ වීඩියෝ එක කලින් තිබ්බ ලෙන්ත් එකම ඔඩියෝ එක තියෙනවා මේ ඉතින් අපි එන්ඩ් එක පොඩ්ඩක් බලමු ඔන්න ඔය සීන් එකෙන් තමයි එන්ඩ් කරන්නේ ඉතින් අපිට ඕන නම් මියුසික් එක ටිකක් කොට කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ගානට වගේ මියුසික් එක අරගෙන මෙතෙන්ට අපි රයිට් ක්ලික් කරලා මේ apply default transition කියන එක දෙනවා. ඊපස්සේ අපි මේකට දැන් ඔයගන්ට පේනවා ඒකේ මම හිතනවා දැන් ඒක එක පාට තමයි මේ වීඩියෝ එකේ වුණත් එක පාට තමයි මේ ෆ්‍රේම් එක කළු වෙන්නේ. ඒක කියන්නේ ස්මූත්ලි ඇවිල්ලා කළු වෙන්නේ නැහැ. ඒකට මම ගන්න ඒකත් apply default transition දෙනවා. එතකොට ඒක ටිකක් ස්මූත්ලි ඇවිල්ලා පාට black frame වලට යනවා. හරිනේ. මම සින්දුවරත් මියුසික් එකකටත් ඒක තමයි කළේ. ඔඩියෝ එකේ මේ ඒ කියන්නේ ඒක ෆේඩ් වෙලා යනවා. ඔයාලට තේරෙනවා ඇති වීඩියෝ එක ෆේඩ් වෙලා යනවා. ඔඩියෝ එකත් ෆේඩ් වෙලා යන එක තමයි මේ apply default transition වලින් කරන්නේ. ඉතින් අපිට ඕන නම් transitions තව දාගන්න පුළුවන් මෙතන අපිට effects panel එක මෙතන පේන්න තියෙනවා. ඔයාලට effects panel එක මෙතන පේන්න නැත්නම් ඔයාලට මෙතන window වලට ගිහිල්ලා effects panel එක ගන්න පුළුවන්. ඒ වගේ අපිට window එකෙන් ගොඩක් දේවල් ගන්න පුළුවන්. දැන් එතකොට මෙතන timelines, time code, title tools ගොඩක් දේවල් මට නම් මම ඉතින් අවශ්‍ය කරන හැමදේම අරන් තියෙන මෙතන history එක අපිට මෙතනට දාගන්න පුළුවන්. මම close කරනවා. මම දැන් effect වලට ගිහිල්ලා ඔයාලට වෙන්නන්න මෙතන මේ effect වල audio video transitions වල තියෙනවා එක එක transition වර්ග ඊට පස්සේ presets තියෙනවා මම මෙතන මේ දාගත්ත presets වගේකුත් තියෙනවා ඒක මම වෙනම add කරගත්තේ Premiere Pro වලින් දාපගන්න නෙමෙයි මේ presets මම ඕනනම් මේ presets එකක් නෑ මම ඔයගලන්ට දාලා පෙන්නන්නම් මම transition එකක් වීඩියෝ එකේ මුලට 3D motion slide wipe මේක ඇත්තටම ලොකු ලස්සන transition එකක් නෑ මම presets දාලා තමයි අපි මේ cross zoom transition එක මෙතෙන්ට දාලා දාගමු දැන් මෙතෙන්ට transition එකක් දාගත්තා අපි බලමු කොහොමද ඒක play වෙන්නේ කියලා ඔයගොල්ලන්ට වෙනවා ඒක ලස්සනට අර zoom වෙලා ලස්සනට ආවා ඒක ඊට පස්සේ අපිට ඔය වගේ effects තමයි කියන්නේ audio effects තියෙනවා audio transition තියෙනවා video effects තියෙනවා මේ වගේ ගොඩක් දේවල් තියෙනවා presets තියෙනවා ඉතින් අපිට effect එකක් දාලා අපිට effect එක ඕන විදිහට adjust කරගන්න ඕන නම් මෙතන තියෙනවා effect controls ඒ panel එකේ මේ effect controls එක ගත්තා ඔයගලන්ට window වලින් කියලා effect control දාගන්න පුළුවන් මෙතන effect controls වලින් මම දැන් මෙතන මේක select කරගන්නවා මම දාපු transition එක ඊට පස්සේ මෙතන ඔයගලන්ට පේනවා ඒකේ edit කරගන්න ඕන විදිහට edit කරගන්න තියෙනවා මම ඒව ගැන ඔයගලන්ට වැඩිදුර දෙයක් පස්සේ ගේනම් පස්සේ වීඩියෝ එකකින් වීඩියෝ එක දිග්ගැස්සෙන නිසා මම ඉක්මනට මේ බේසික් ටික කියලා දීලා ඉන්න ඊට පස්සේ අපිට මේ වීඩියෝ එක ලස්සනට බලා ගන්න පුළුවන් අපිට audio transition එකක් වන්න audio transition එකක් දාගන්න පුළුවන් මම ඔයගලන්ට තව පුංචි දෙයක් කියලා දෙන්නම් මෙතන තියෙනවා window effects වලට ගියාම effects වල තියෙනවා audio effect එකේ මෙතන තියෙනවා low pass කියලා effect එකක් low pass ඒ low pass කියන effect එක මම මේ audio එකට drag කරගන්නවා drag කරගත්තට පස්සේ මම effect controls වලින් ගිහිල්ලා ඒ cut off කියන එක ටිකක් normal ගානක් වගේ දෙනවා ඊපස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් නිකන් අර ස්විමින් pool එකක් යට ඉද්දි වතුර යට ඉද්දි වගේ එන සද්දේ විදියට තමයි අර ඒක හදලා තියෙන්නේ අඩුම කරොත් අඩුම කරන්න පුළුවන් ඒක නැහින්නෙම නැහැ ඔන්න ඔය ගානට ටිකක් වැඩි කරොත් 1732
නොම ගන්නට දාගන්නත් පුළුවන්. අපි ඒක ඕන පොඩ්ඩක් කියන්නේ සවුන්ඩ් එක නිකන් අර බුද කරනවා බ්ලර් කරනවා වගේ නිකන් ඒගොල්ලෝ එහෙම හිතා ගන්නවා අපිට ඊට පස්සේ තව ඒ වගේ දේවල් ගන්න පුළුවන් අපිට. එතන ප්‍රීමියර් ප්‍රෝ කියන්නේ ගොඩක් දේවල් ගන්න පුළුවන් මේ software videos වල කලර්ස් දාන්න videos වලට effect දාන්න ඒ ගොඩක් දේවල් ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මම නම් කියන්නේ beginner කෙනෙක් වුණත් හොඳම software එක ප්‍රීමියර් ප්‍රෝ video edit කරනවා නම් ඉතින් ඔයගොල්ලන්ට මේකේ crack version එහෙම ගන්න පුළුවන් buy කරලා ගන්න පුළුවන්. මේක නම් මං හිතන්නේ මේක crack එකක් CC 2015 එක මේකත් crack කරලා තියෙන එක මම හිතන විදියට මට හරියටම මතක නැහැ. ඉතින් අදට මගේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මෙච්චරයි. ඉතින් අන්තිම විදියට අපි බලමු මේ වීඩියෝ එක අපි හදාගත්ත වීඩියෝ එක කොහොමද එක්ස්පෝර්ට් කරන්න කියන එක. අපි මෙතන ෆයිල් වලට ගිහිල්ලා මේකේ එක්ස්පෝර්ට් කියන එක නම මේකේ සේව් කරන එකයි එක්ස්පෝර්ට් කරන එකයි දෙකක්. අපි මුලින්ම ෆයිල් එක සේව් කරගෙන ඉමුකෝ. ඒ කියන්නේ සේව් වෙන්නේ මේකේ ප්‍රොජෙක්ට් ෆයිල් එක. ඊට පස්සේ මෙතන මම යනවා එක්ස්පෝර්ට් වලට ගිහලා මීඩියා වලට ගිහිල්ලා මෙතන තියෙනවා මුලින්ම සාමාන්‍ය ඔයගොල්ලන්ට එනවා ඇත්තේ මේ AVI කියන එක. AVI එක ඒ ෆෝමැට් එකෙන් AVI ෆෝමැට් එකෙන් වීඩියෝ එක්ස්පෝර්ට් කරත් ප්‍රශ්නයක් නෑ. හැබැයි සයිස් එක පොඩ්ඩක් වැඩි වෙයි. ඒ නිසා මම මෙතන දෙනවා H.264 කියන එක. ඒකේ high bit rate එක නැත්නම් medium bit rate මම high bit rate එක දෙනවා. මේක මෙතන පෙන්නනවා ෆයිල් සයිස් එක MP4යි කියලා. ඊට පස්සේ මම මේක මෙතන පෙන්නනවා output එක මේක යන්නේ කොහෙද කියන එක. ඊට පස්සේ මම මෙතනින් export කරනවා. export වෙලා ඉවරනාට පස්සේ අපිට වීඩියෝ එක normal විදියට play කරගන්න පුළුවන්. normal MP4 එකට තමයි convert වෙන්නේ. හරි ඉතින් අපේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වුණා. අපි බලමු අපේ වීඩියෝ එක කොහොමද කියලා. මේක එක්ස්පෝර්ට් කළේ මේ හරි ඉතින් මොකක් කරේ එන මේකයි. හරි ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අදට මගේ වීඩියෝ එක ඉවරයි. අන්තිම වෙනකම් බලාගෙන හිටපු ඔයාලට බොහොම ස්තුතියි. ඒ වගේම අවසාන වශයෙන් කියන්න තියෙන්නේ මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ඔබට සුබ දවසක්.